අයිබෝන් හැමෝටම සාදරයෙන් පිළිගන්නවා ACVAMAS අධ්‍යාපන ආයතනයට. ඉතින් පහ ශ්‍රේණියේ දුවල පුතාලා දැන් පහ ශ්‍රේණියේ ශිෂ්‍යත්ව විභාගය අවසන් කරලා සාර්ථකව අවසන් කරලා ඉදිරි අධ්‍යාපන කටයුතු පිළිබඳව සිතමින් ඉන්න කාලයක් තමයි මේක. ඒ කියන්නේ ඊළඟ ශ්‍රේණියේ 6 ශ්‍රේණියේ ඉඳන් ඉදිරියට සිදු කරන අධ්‍යාපන කටයුතු පිළිබඳව සිතමින් ඉන්න කාලයක්. ඉතින් මම කතා කරන්න හදන්නේ මේ තොරතුරු හා සංවේදන තාක්ෂණය පිළිබඳව. තොරතුරු හා සංවේදන තාක්ෂණය කියලා කියන්නේ පුතේ අනිවාර්යෙන් මතක තියාගන්න විෂයක් විදියට සැලකන්න එපා කොයිම වෙලාවකවත්. මේක විෂයක් නෙමෙයි. මේක සාමාන්‍ය පොතට පතට පමණක් සීමා වූ විෂයක් නෙමෙයි. අනිවාර්යෙන් මේක ප්‍රායෝගික විෂයක්. ඒ නිසාම තමයි 6 ශ්‍රේණියේ සිට 13 ශ්‍රේණිය දක්වාම මේක පාසල් විෂය නිර්දේශයට ඇතුළත් කරලා තියෙන්නේ විෂයක් විදියට. ඉතින් අයි මේක ප්‍රායෝගික විෂයක් වෙන්නේ. හොඳින් කල්පනා කරලා බලන්න. ඔයගොල්ලන් මේ පාසල් කාලය අවසන් කරලා එක්කෝ විශ්වවිද්‍යාලයට නැත්නම් වෙනත් උසස් අධ්‍යාපනයකට නැත්නම් ව්‍යාපාරයක් ආරම්භ කරන්න නැත්නම් රැකියාවකට මේ කියන ඕනෑම ක්ෂේත්‍රයකට මේ තොරතුරු හා සංවේදන තාක්ෂණය වැදගත් වෙනවා නේද? ඔව් අනිවාර්යෙන්ම. තොරතුරු හා සංවේදන තාක්ෂණය නැතුව කිසිම දෙයක් වර්තමානයේදී අපිට කරන්න බෑ. තොරතුරු හා සංවේදන තාක්ෂණය කියන දේ මෙතරම්ම දියුණු වෙලා තියෙන ලෝකයක අපි ජීවත් වෙන නිසාම තමයි මම මේ කියන දේවල් ඕගොල්ලන් ඔය ඇස් දෙකෙන් බලන්නේ කන් දෙකෙන් අහන්නේ. මේ තොරතුරු හා සංවේදන තාක්ෂණ ඊළඟට අපි මේ පන්ති ආරම්භ කරාට පස්සේ Zoom කියන යෙදුම ඔස්සේ තමයි අපි මේ පන්ති කරන්නේ. ඉතින් මේ Zoom කියන යෙදුමත් මේ තොරතුරු හා සංවේදන තාක්ෂණයේ කොටසක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ තොරතුරු හා සංවේදන තාක්ෂණයේ දුවේ පුතේ මෙතරම්ම දියුණු නිසාම තමයි අපිට අපේ මේ අධ්‍යාපන කටයුතු කඩාකප්පල් කරගන්නේ නැතුව අපිට ඉදිරියට කරගෙන යන්න පුළුවන් උනේ මේ වගේ වසංගත කාලයක වුණා. ඉතින් කොතරම් මේ තොරතුරු හා සංවේදන තාක්ෂණය අපේ ජීවිතයට සම්බන්ධ දෙයක් බවට පරිවර්තනය වෙලාද? ඒ නිසාම මතක තියාගන්න මේ තොරතුරු හා සංවේදන තාක්ෂණය කියලා කියන්නේ අපිට නැතිවම බැරි විෂයක්. ඒ නිසාම මේ 6 ශ්‍රේණියේ ඉඳන්ම ඔයගලන්ට මේ තොරතුරු හා සංවේදන තාක්ෂණය ඉතාම හොඳින් මුල සිට සරලව ඔයගලන්ට තේරෙන විදිහට උගන්වන්න අපි අපගේ උපකාරක පන්ති සූදානම් කරලා තියෙනවා. ඉතින් 5 ශ්‍රේණියෙන් 6 ශ්‍රේණියට සමත් වෙන කුංචි දුවල පුතාලට වගේම 6 ශ්‍රේණියෙන් 7 ශ්‍රේණියට 7 ශ්‍රේණියෙන් 8 ශ්‍රේණියට 8 ශ්‍රේණියෙන් 9 ශ්‍රේණියට සමත් වෙන සියලුම කුංචි දුවල පුතාලට මේ තොරතුරු හා සංවේදන තාක්ෂණය කියන විෂය ඉතාමත්ම හොඳින් මුල සිට සරලව ඔයගලන්ගේ පාසල් විෂය නිර්දේශයට අනුකූලව සහ එතනින් එහාට ගිහිල්ලා මේ විෂය බාහිර කරුණු සහ ප්‍රායෝගික කරුණු පිළිබඳව හොඳින් අධ්‍යයනය කරන විදිහට අපි මේ උපකාරක පන්ති මාලාව සකස් කරලා තියෙනවා. ඉතින් පෙබරවාරි මාසයේදී ඔයගලන්ට පුළුවන් අපිත් සමග සම්බන්ධ වෙන්න. එහිදී පෙබරවාරි මාසයේ පුරාවටම නොමිලේ සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. ඒක සම්බන්ධ වෙලා මේ තොරතුරු හා සංවේදන තාක්ෂණයේ විෂය කියන්නේ කොතරම් අපේ ජීවිතයට වැදගත් විෂයක්ද කියන එක ඔයගලන්ට තේරුම් ගැනීමේ හැකියාව තියෙනවා. ඒකට මාසයක්ම බලාගෙන ඉන්න ඕනෙත් නැහැ. පළවෙනිම දවසේ ඔයගලන් අපිත් එක්ක නැත්නම් මාත් එක්ක සම්බන්ධ වෙන පළවෙනිම දවසේ ඔයගලන්ට තේරෙයි මේ තොරතුරු හා සංවේදන තාක්ෂණය කියන්නේ කොතරම්ම වැදගත් විෂයක්ද සහ කොතරම් ලේසි විෂයක්ද කියලා. මොකද ගොඩක් අය හිතාගෙන ඉන්නවා මේ තොරතුරු හා සංවේදන තාක්ෂණ විෂය ඉගෙන ගන්න අමාරු වෙයි කියලා. පරිගණකයක් නැති කෙනෙක් මෙතන ඉන්න පුළුවන්. එහෙම කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද මේ තොරතුරු හා සංවේදන තාක්ෂණය කියලා කියන්නේ පරිගණකයම විතරක් නෙමෙයි. ඒක හොඳට මතක තියාගන්න දුවේ. ඒ නිසා පරිගණකයක් අපිට ඉදිරි කාලයේදී ගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෙමෙයි. මේ පරිගණකයක් තියෙන්නම ඕනේ නැහැ මේ විෂය ඉගෙන ගන්න. අපි මේ ඉගෙන ගන්න තොරතුරු හා සංවේදන තාක්ෂණයේ විෂයක්. මේක ගොඩක් පුළුල් විෂයක්. මේ පරිගණකයට පමණක් සීමා වෙච්ච විෂයක් නෙමෙයි කියලා අපිත් එක්ක එකතු වෙන්න පෙබරවාරි මාසයේ පළවෙනි සතියේ ඉඳන්ම අපි ආරම්භ කරනවා. ඉතින් මේ ඔයගලන්ට පේන විදිහට අපි 6 ශ්‍රේණියට 7 ශ්‍රේණියට 8 ශ්‍රේණියට 9 ශ්‍රේණියට මේ කියන සියලුම ශ්‍රේණි වලට අදාළව උපකාරක පන්ති ආරම්භ කරනවා. Zoom යෙදුම ඔස්සේ ඔයගලන්ට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. ලංකාවේ කොහේ හිටියත් අපේ ACVAMAS online academy එකත් එක්ක නැත්නම් ACVAMAS අධ්‍යාපන ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා කටයුතු කිරීමේ හැකියාව තියෙනවා. වැඩිදුර විස්තර දැන ගැනීමට සහ පන්තිය සමග ලියාපදිංචි වීමට මේ දක්වන අංකයට WhatsApp වලින් ඔයගලන්ගේ නම නැත්නම් දුවගේ හෝ පුතාගේ නම ඉගෙන ගන්න ශ්‍රේණිය කියන්නේ ඔයගලන් දැන් ඉදිරියට සමත් වෙන ශ්‍රේණිය සඳහන් කරලා පොඩි කැටි පණිවිඩයක් එවන්න. එතනින් එහාට සියලුම විස්තර ඔයගලන්ට WhatsApp මාර්ගයෙන් සහ දුරකථන මාර්ගයෙන් ලබා දීමේ හැකියාව තියෙනවා.
ඉතින් මම ආරාධනා කරනවා දුවල පුතාලා හැම කෙනෙක්ටම මේ වෙනස් වන ලෝකයේ වෙනස් වන තාක්ෂණ ලෝකයේ අපි ඉදිරියට යන්න නම් අපි මේ තොරතුරු හා සංවේදන තාක්ෂණයකින් දෙ මුල සිට සරලව හොඳින්ම දැනගෙන ඉන්න ඕනේ. ඒ නිසාම අපි මේ පවත්වන උපකාරක පන්ති මාලාවට ඔබ සියලුම දෙනාට සාදරයෙන් ආරාධනා කරනවා එකතු වෙන ලෙසට අලුත් ලෝකය ගැන ඉගෙන ගන්න.